මගේ නම ප්‍රදීප්. මං ළඟ තියෙනවා A4 size photo print දෙකක්. මේ ෆොටෝ ප්‍රින්ට් දෙකේ වෙනසක් ඔයාලට පේනවද? මේ ෆොටෝ ප්‍රින්ට් දෙකේ වෙනසක් ඔයාලට පේනවා නම් දැම්මම මාව අන්ෆලෝ කරන්න. මේ ෆොටෝ දෙකේ වෙනසක් ඔයාලට පේන්නේ නැත්තම් මේ වීඩියෝ එක දිගටම බලන්න. මේ එක ෆොටෝ එකක් දාලා තියෙන්නේ සාමාන්‍ය ඩොකියුමන්ට් ප්‍රින්ට් කරන ප්‍රින්ටර් එකකින්. මේ අනිත් ෆොටෝ එක දාලා තියෙන්නේ සාමාන්‍යයෙන් ෆොටෝ ප්‍රින්ට් කරන්නම ඩිවෙලොප් කරපු ප්‍රින්ටර් එකකින්. මගේ යාළුවෙක් එක දවසක් මට කියනවා එයා ගාව තියෙනවලු අවුරුද්දකට විතර කලින් ප්‍රින්ට් කරපු ෆොටෝස් වගයක්. ඒ වුණාට ඒ වගේ දැන් පාට පිච්චිලාලු. ඒකට හේතුව මොකක් වෙන්න ඇද්ද? එහෙම වෙන්නේ මෙන්න මේ වගේ ඩොකියුමන්ට් ප්‍රින්ට් කරන ප්‍රින්ටර් එකකින් ෆොටෝ ප්‍රින්ට් එක දැම්මහම. හැබැයි මේක ප්‍රින්ට් කරපු දවස්වල නම් කොලිටි එකේ කිසිම වෙනසක් පේන්නේ නෑ. ඉතින් ඒකයි අපි ඔයාලට කියන්නේ රජයේ ලියාපදිංචි අනුමත ඡායාරූප ශාලාවකින් ඔයාගේ වටිනා ෆොටෝස් ප්‍රින්ට් කරගන්න කියලා.